Hi guys, Rubik Kano YouTube channel එකෙන් ඔයගොල්ලෝ මේ 3x3 Rubik cube එක ඉතාමත් ලේසියෙන් සරලව කියලා දෙන්න, හදාගන්න පුළුවන් විදිහට කියලා දෙන්න මං ආවා. ඉතින් රැඳී සිටින්න මගේ YouTube නාලිකාවත් එක්ක මං ඔයගොල්ලන්ට මේ Rubik cube විනාඩි 2ක් වගේ සුළු කාලයකින් පියවර දෙකකින් හදන්න කියලා දෙනවා. රැඳී සිටින්න YouTube නාලිකාවත් සමගම. ඉතින් ඔයගොල්ලෝ මේ YouTube නාලිකාවේ මං කියලා දෙන්නේ මේ පියවර දෙක විදියට දකුණත් නීතිය සහ වමත් නීතිය කියන නීති දෙක. සමහරු නම් මේ නීති දෙක දන්නවත් ඇති. ඉතින් අපි බලමු මේ නීති දෙක මොකද්ද කියලා. ඉතින් ගයිස් මේ තියෙන්නේ දකුණත් නීතිය. ගයිස් මේ තියෙන්නේ වමත් නීතිය. මේ වගේ සරල නීති දෙකක් තියෙන්නේ. ඉතින් ගයිස් අපේ දකුණත් නීතිය ගයිස් මෙයාගේ පියවර වලින් තමයි අපි දකුණත් නීතිය යන්නේ. කියන්නේ මෙහෙම උඩට වමට ආයි යටට දකුණට උඩට වමට දකුණට. ආපහු කියනවා මේ ලේයර් එක උඩට, උඩ ලේයර් එක වමට, ආපහු මේ ලේයර් එක යටට, මේ ලේයර් එක මෙහෙට. උඩට ගත්තා වමට පල්ලෙහාට දකුණට. ඉතින් මේ ස්ටෙප් එකත් කටපාඩම් කරගන්න ඕන. අතට හුරු කරගන්න ඕන මේ ඒ නීතිය. ඊළඟට ගයිස් වමත් නීතිය. ඒකත් ගයිස් අරගෙම අනිත් පැත්තට ගයිස්. මේ ලේයර් එක උඩට දකුණට යටට වමට උඩට දකුණට යටට වමට උඩට දකුණට යටට වමට උඩට දකුණට යටට වමට උඩට දකුණට යටට වමට. මේ වගේ මං ඔයගොල්ලන්ට ආයි කියන්න. මේ ලේයර් එක උඩට, උඩ ලේයර් එක දකුණට, ආයි මේ ලේයර් එක යටට. ඉතින් ගයිස් ඔන්න ඔය වගේ නීති දෙකක් තියෙන්නේ. ඉතාමත් සරලයි. මේ නීති දෙක ඔයගොල්ලන්ගේ අත් දෙකට හුරු කරගත්තොත් ඔයගොල්ලන්ට මේ රුබික් කියුබ් එක විනාඩි දෙකක් වගේ සුළු කාලයකින් ඉතාමත් ඉක්මනින් හදාගන්න පුළුවන්. ඉතින් මං ඊළඟ ස්ටෙප් ටික මං ඔයගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම්. මගේ රුබික් කනු YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එක දාපු ගමන් බලන්න. අපි මේ රුබික් කියුබ් එක විනාඩි දෙකක් වගේ සුළු කාලයකින් හදන විදිය ඉගෙන ගමු. ගයිස් අදට ගිහිල්ලා එන්නම්. මම රුබික් කනු.